අද මම ඔයගලන් එක්ක හදන්න හිතුවේ චයිනීස් නූඩල්ස් එකක්. ඉතින් ඔයගලන්ගේ ගෙදර තියෙන දේවල් වලින් හරිම ලේසියෙන් හදාගන්න පුළුවන් නූඩල්ස් එකක් තමයි අද අපි හදන්න යන්නේ. හරි. දැන් එහෙනම් මුලින්ම බලමු ඕන කරන දේවල් මොනවාද කියලා. පළවෙනියටම තියෙන්නේ ලුණු කොළ. ලුණු කොළ පොඩි ගස් වලින් දෙකක් විතර මම ගත්තා. දැන් මේ ලුණු කොළ මම සෝදලා කපාගෙන තියෙන්නේ. හැබැයි කපා ගන්නකොට ඔයගොල්ලෝ මේ වගේ ටිකක් ලොකුවට දිගට කපා ගන්න. හරි. ඊට පස්සේ තියෙන්නේ බෙල් පෙපර්. බෙල් පෙපර්ත් ඔයගොල්ලන් කැමති කලර් එකක ඒවා ගන්න පුළුවන්. ඒකත් මම ඇට අයින් කරලා දිගට කපාගෙන තියෙන්නේ. ඊට පස්සේ කැරට් සාමාන්‍ය ටිකක් ලොකු ගෙඩියක් ගත්තා මම. ඒකත් දිගට හීනියට කපාගෙන තියෙනවා. ඊට පස්සේ තියෙන්නේ නූඩල්ස් ඔයගලන් කැමති වර්ගයේ ඕනම නූඩල්ස් එකක් ගන්න පුළුවන්. ඊට පස්සේ සොයි සෝස් තියෙනවා. සොයි සෝස් මේස හැඳි 3ක්. ඊට පස්සේ ටොමැටෝ කෙචප් මේස හැඳි 2ක්. ඒත් එක්කම කෝන් ෆ්ලවර් මම වතුර ටිකක දිය කරගෙන තියෙනවා. කෝන් ෆ්ලවර් මේස හැඳි එකමාරක් විතර උනාට කමක් නැහැ. ඊට පස්සේ ලුණු මෙතන තියෙන ඔයිස්ටර් සෝස් එක. ඒත් එක මෙතන තියෙන මම අද පාවිච්චි කරන තෙල් එක මම අද මේ නූඩල්ස් එක හදන්න පාවිච්චි කරන්නේ තල තෙල්. ඔයගලන්ට වෙනස්ම විදිහේ රසක් ගන්න පුළුවන් තල තෙල් එකතු කරගත්තොත්. ඒ නිසා මම තල තෙල් එකතු කරනවා. මෙතන තියෙන චිකන් ග්‍රෑම් 75ක් 100ක් විතර ගන්න. ඒකත් හීනියට දිගට වගේ වෙන්න කපා ගන්න. ලුණු ගබ්බිරිස් දාලා සීසන් කර ගන්න. ඊට පස්සේ තියෙන්නේ ඉඟුරු සුදු ලුණු එකට අඹරගෙන ඊට පස්සේ අපිට ඕන කරනවා බිත්තර දෙකක්. හරි මෙච්චරයි අපිට ඕන වෙන්නේ. හරිම පොඩි දේවල් ටිකක් තමයි ඕන වෙන්නේ. මේ එහෙනම් අපි හදන්නේ කොහොමද කියලා බලමු. මට තව කියන්න ඕනේ ඔයගලන් කැමති නම් මේකට චිකන් නැතුව වෙන ඕනම දෙයක් එකතු කරගන්නත් පුළුවන්. දැන් මුලින්ම නූඩල්ස් ටික තම්බ ගන්න ඕනේනේ. ඒ නිසා මම මේ විදිහට වතුර එකක් තියලා කුකර් එක ඔන් කරගත්තා. ඒ වතුර එකට මම ලුණු ටිකකුත් දාලා තියෙන්නේ. ඊපස්සේ දැන් වතුර එක බොයිල් වෙන වෙලාවට අපි නූඩල්ස් ටික දාලා තම්බ ගන්නවා. වතුර එක මේ වගේ රත් වෙනවා. රත් වෙන වෙලාවේදී නූඩල්ස් ටික එකතු කරගන්න. හරි ඊට පස්සේ ඒක තැම්බෙනකම් වහලා තියන්නයි තියෙන්නේ. ඒ අතරතුරේදී අපි බලමු එළවලු ටික කොහොමද ටෙම්පරාදු කරගන්නේ කියලා. හරි. මුලින්ම කරන්න ඕනේ බිත්තර දෙක මේ විදිහට කඩාගෙන ඒකට එකතු කරගන්න ලුණු ටිකකුයි ගම්මිරිස් කුඩු ටිකක් එක්කම අපි ගත්ත සොයි සෝස් එකෙන් පොඩ්ඩක් එකතු කරගන්න. ඊට පස්සේ අපි ගත්ත කෝන් ෆ්ලවර් ටික ඔක්කොම මේකට එකතු කරගන්න. මේක හොඳටම මික්ස් කරගෙන අපිට එන්නේ මේ විදිහට. දැන් මේකට අපි චිකන් ටිකත් එකතු කරගන්නවා. දැන් මේකත් තව විනාඩි 10ක් විතර චිකන් ටික හොඳට මැරිනේට් වෙන්න තියන්න. ඊට අපිට පුළුවනි සුදු ලුණු ඉඟුරු ටික දාලා ටෙම්පරාදු කරගන්න එක පටන් ගන්න. දැන් නූඩල්ස් එක තැම්බිලා තියෙන්නේ. දැන් මේ වෙලාවේදී වතුර ටික ඔක්කොම හොඳට පෙරා ගන්න ඕනේ. ඉක්මනින්ම මේක කරගන්න. පෙරලා ඊට පස්සේ ඉක්මනට මේක නිවෙන්න ඕනේ හින්දා ඇල් වතුරෙන් සෝද ගන්න. දැන් මේ මම ඇල් වතුරෙන් සෝදගත්ත නූඩල්ස් එක තමයි තියෙන්නේ. බලන්න එතකොට අර ඇලවෙන ගතිය ඔක්කොම යනවා. හොඳට සෝදගත්තාම දැන් ඒක තව තියෙන වතුර ඔක්කොම පෙරෙන්න අපි මෙහෙම තියලා තියමු ටිකක් වෙලා. හරි අපි බලමු ඊළඟ ස්ටෙප් එක මොකක්ද කියලා. හරි දැන් එළවලු ටික ටෙම්පරාදු කරගන්න.
ටිකක් මේ වගේ ලොකු භාජනයක් ඕගලන් ගන්න. මේ වගේ වොක් එකක් නම් ගොඩක් හොඳයි. මොකද එතකොට අපිට හොඳට මික්ස් කරගන්න ඉඩ තියෙනවා. හරි. දැන් මම ගෑස් එක මේ කුකර් එක ඔන් කරගෙන තියෙන්නේ. දැන් මේ වෙලාවේදී තෙල් එකතු කරගන්න. තෙල් මේස හැඳි 3ක් විතර. දැන් පළවෙනිටම කරන්නේ ඉඟුරු සිදුරුන් ටික එකතු කරගන්න එක. දැන් මේ ටික යාන්ත්‍රණයෙන් ටෙම්පරාදු වේගන එනකොට මේකට චිකන් ටික එකතු කරගන්න ඕනේ. දැන් අපේ චිකන් ටික ඔක්කොම බිත්තර එකත් එක්ක මික්ස් වෙලානේ තියෙන්නේ. ඒක අපි කෑලි කෑලි වෙන වෙනම අරගෙන දාගමු. දැන් මේ වෙලාවේදී පොඩ්ඩක් ගින්දර සැර වැඩි කරගන්න. ඊට පස්සේ චිකන් ටික ෆ්‍රයි වෙන්න තියන්න. දැන් චිකන් ටික මේ වගේ ෆ්‍රයි වෙනවා. මේ වෙලාවේදී ඉතුරු බිත්තර ටික එකතු කරගන්න. දැන් බිත්තර ටික පෑන් එකට එකතු කරගත්ත ගමන්ම මික්ස් කරන්න එපා. ටිකක් වෙලා මෙහෙම තියලා ඊට පස්සේ හැමීට මෙහෙම මික්ස් කරන්න. එතකොට ටිකක් ලොකු ලොකු කෑලි වගේ තියෙන්න අපිට ගන්න පුළුවන්. දැන් මේ ටික චිකන් ටිකත් එක්කම කවලම් කරගන්න. දැන් මේ වෙලාවේදී ඔයගොල්ලෝ නූඩල්ස් එක ටිකක් සැරට හදාගන්න කැමති නම් මේකට එකතු කරගන්න පුළුවන් chili paste එකක්. දැන් අපි එළවලු ටික එකතු කරගන්න ඕනේ. මුලින්ම කැරට් ටිකයි බෙල් පෙපර් ටිකයි එකතු කරගන්න. දැන් වැදගත්ම දේ තමයි එළවලු ටික එකතු කරගත්තට පස්සේ මේ එළවලු ඕවර්කුක් වෙන්න තියන්න එපා. කියන්නේ හුඟක් තැම්බෙන්න අවශ්‍ය නැහැ. ටිකක් අමු ගතියට හැපෙන්න තියෙනකොට තමයි නූඩල්ස් එක රස වෙන්නේ. දැන් එළවලු ටික එකතු කරගෙන ඒ ටික යාන්ත්‍රණයෙන් ටෙම්පරාදු වෙගෙන එන වෙලාවෙදී මම ලුණු පොඩ්ඩක් එකතු කරගන්නවා. මොකද අපි එළවලු වලට ලුණු දෙන්නේ නැහැ. ඊට පස්සේ ඒක පොඩ්ඩක් මික්ස් කරගෙන ඉක්මනින්ම නූඩල්ස් ටිකත් එකතු කරගමු. නූඩල්ස් ටික එකතු කරගත්තට පස්සේ ඒකටම මික්ස් කරන්න කලින් මම උඩින් සොයි සෝස් ඉතුරු කරගත්ත ටික එකතු කරගන්නවා. ඒකම අපේ කෙචප් ටික සහ ඔයිස්ටර් සෝස් පොඩ්ඩකුත් මම දාගන්නවා. ඔයගලන්ට මේවා අත්‍යවශ්‍ය නැහැ. දැන් මේ විදිහට ඔක්කොම දේවල් ටික එකතු කරගත්තට පස්සේ අපිට කරන්න තියෙන්නේ මික්ස් කරන්න. දැන් මතක තියාගන්න ඕනේ මේ මික්ස් කරන වෙලාවේදී කුකර් එක පොඩ්ඩක් ගින්දර වැඩි කරලා තියාගන්න. මේ වගේ හැඳි දෙකක් අරගෙන මික්ස් කරන්න. එතකොට ලේසියි. දැන් නූඩල්ස් එක මෙන්න මේ විදිහට මික්ස් කරගත්තට පස්සේ අවසානයේටම එකතු කරන්නේ ලුණු කොළ ටික. මොකද ලුණු කොළ කලින්ම දැම්මත් ඒවා වැඩිපුර කුක් වෙන නිසා ඉක්මනින් මේ විදිහට ලුණු කොළ ටික එකතු කරගන්න.
ලුණු කොළ ටික මික්ස් කරගත්තට පස්සේ එකපාරක් මේ විදිහට මික්ස් කරගන්න. ඊට පස්සේ ඉක්මනින්ම කුකර් එක ඕෆ් කරගන්න. නැත්නම් එළවලු ටික ඕවර් කුක් වුණොත් නූඩල්ස් එකේ රස හරියට එන්නේ නැහැ. ඔන්න දැන් අපේ නූඩල්ස් එක නම් ලෑස්ති. බලන්නකෝ චයිනීස් රෙස්ටොරන්ට් එකකින් අපි ගන්න චයිනීස් නූඩල්ස් එක වගේම තියනවා නේද? රසත් ඒ වගේම තියනවා. ඒ නිසා ඔයගොල්ලන් අනිවාර්යයෙන්ම හදලා බලන්න. එහෙමනම් අදට මම සමු ගන්නවා. අපි ආයෙත් දවසක අලුත් කෑමක් එක්ක එකතු වෙමු.